හායි කොහොමද? ඉක්මනටම බර අඩු කරගන්න පුළුවන් රෙසිපි එකක් අරගෙන තමයි මං අද ආවේ. ඔයාලා අනිවාර්යෙන් මේක හදලා බලන්න. මේක අනිවාර්යෙන්ම ඔයාලා දිගටම කනවා එක දවසක් ඇබ්බැහි වුණොත්. මේක හදන්න ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මම කමෙන්ට් සෙක්ෂන් එකේ දානම්. අනිවාර්යෙන්ම හදලා බලන්න. ඒ වගේම මේ රෙසිපි එක හදාගන්න විදිය මම වෙනම වීඩියෝ එකක් කරලා දාලා තියෙනවා මගේ YouTube channel එකේ. අනිවාර්යෙන්ම ගිහලා බලන්න මගේ YouTube channel එක. ඒකේ මුල ඉඳලා අන්තිමට යනකම්ම ඉන්ග්‍රීඩියන්ට්ස් කොහොමද දාන්නේ කියලා හැම දෙයක්ම තියෙනවා. ඉතින් මේක මං හදලා බලුවා. මම කරා මාර රසයි ඔයාලා කියන මම මේකට ඇබ්බැහි වෙලා ඉන්නේ. ඒ තරමට මාරම රසයි. මේ අපි දැන් මේක try කරලා බලමු. මේ කොහොමද කියලා. 100ට 1000ක් දෙන්න පුළුවන්. ඒ තරමට මේක පිස්සුවක්. මේක පිස්සුවක්. ඔයාලා හදලා බලන්න. අයියෝ මට තේරෙන්නේ නෑ. ඇයි මම මේක මෙච්චර දවසක් try කරේ නැත්තේ කියලා. ඒ තරමටම මාර රහයි. පිස්සු හැදෙනවා. මාර රසයි. ඔයාලා මං කියනවට එක දවසක් මේක try කරලා බලන්න. එකම එක පාරක් try කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලා මේක දිගටම කනවා. මේක විතරක්ම මේ අවුරුද්දටම කාවි. ඒ තරමටම රසයි. ඉතින් අදම බලන්න මගේ YouTube channel එක ගිහලා බලන්න. ඒකේ තියෙන දාලා තියෙන විදිය. මේක එක දවසයි ඔයාලට හදන්න ඕනේ. ඊළඟ දවසේ ඉඳලා අනිවාර්යයෙන්ම කනවා. හෙල්දි විදිහට ඔයාගේ බර අඩු කරගෙන ඔයාට ලස්සන ෆිගර් එකක් ඔයාට හදාගන්න පුළුවන්. මේ විදිහට ඔයා හැමදාම ඔයාගේ බ්‍රෙක්ෆාස්ට් එකට, ඔයාට මේ ඔයාගේ ඩිනර් එකට, එතකොට ලන්ච් එකට මේ හැම දෙයකටම තුන් වේලට මේක අරගෙන බලන්න. ඔයා ආයි නෑ මේක දිගටම හදන ඒ තරමට. මාරම රසයි. සුපිරි. අනිවාර්යයෙන් හදලා බලන්න. මොන වගේ ගැනද බං ඔය කෙබර බලන්නේ? අවුරුද්දකට සැරයක් කෑමක් හදලා. ගැහුව හැංගුවා නේ. මම මේ වීඩියෝ එකක් කරනවානේ. මේ කොහෙද එනවද? කො මෙහෙට ගන්න බලන්න. මේ බිස්කුට් පොඩි. පල් මාණික්කා මොනවා? පුහ් විතර. පල් මාණික්කා අපි දෙයක් හැදුවොත් එහෙම තමයි. අපිට කියන්නේ එහෙම තමයි.